හායි යාළුවනේ. අද ඔයාලට පොඩි දෙයක් කියන්න හිතුණා. ඒ හැමෝම දන්න දෙයක් තියෙනවා. ඒ තමයි අපේ හිනාව ෆ්‍රී. අපේ ස්මයිල් එක ෆ්‍රී. අපි හිනා වෙනවට කාටවත් ගෙවීමක් කරන්න අවශ්‍ය නැහැ. නමුත් ඒ හිනාව, ඒ ස්මයිල් එක දිගටම ලස්සනට තියාගන්න ඕනේ නම් අපි ඒකට කෙයා කරන්න ඕනේ. ඒක රැක බලා ගන්න ඕනේ. ඒක තමයි ඒකේ තියෙන වැදගත්ම දේ. ඒකට ප්‍රධානම හේතු දෙකක් තමයි තියෙන්නේ. උදේට නැගිට්ට ගමන් අපි බ්‍රෂ් කරන එකයි, රෑට නිදා ගන්න කලින් බ්‍රෂ් කරන එකයි. මේක මෙහෙම කියපු ගමන් සෑහෙන අයට බෝරින් ඇඩ්වයිස් එකක් තමයි දවසට දෙපාරක් බ්‍රෂ් කරන කියන එක, බ්‍රෂ් කරන්න කියන එක. හැබැයි ඒක තමයි අනාගතයේ ෆියුචර් එකේ අපේ ඩෙන්ටල් බිල්ස් සේව් කරගන්න තියෙන එකම ඔප්ෂන් එක. එහෙනම් අපි අදින් පස්සේවත් මේ බෝරින් ඇඩ්වයිස් එක ඇත්තටම බෝරින් කියලා කියන්න බැහැ. අනාගතයේ ඩෙන්ටල් බිල්ස් එද්දි තමයි ඒ බෝරින් ඇඩ්වයිස් එකද නැත්තම් සීක්‍රට් ඇඩ්වයිස් එකක්ද කියලා ඔයාලට තේරුම් ගන්න පුළුවන් වෙන්නේ. ඒ නිසා අදින් පස්සේවත් අපි දෙපාරක් දත් මදින එක පුරුද්දට ගමු. එහෙනම් දවසට දෙපාරක් ඔයා බ්‍රෂ් කරලා ඔයාගේ හිනාව තමයි ඔයාගේ පවර් එක. මේ වගේ ඩෙන්ටල් ටිප්ස් දැනගන්න අපිව ෆලෝ කරලා තියාගන්න.